सुबह संध्यावक बहमोटम नवत थवत दवसक ओब हम किनेक हमुम अपिट महात् प्रीतिया मक्निसा देवनांसे गे वचने कियनो उन्वहांसे करे बलासीटीनो तमुनगे सव्य अलुत करगानो ए किया मे संध्या काले दित ओब यम किसे बलाप्रोत्वकिन उन्वहांसे इदिरे सिटिना वेन्न पुलवान उन्वहांसे गे वचने लेसाद दवसे उन्वहांसे अपे जीवितवल अनर्गदयक करांट्यानो अपे उन्वहांसेट प्रीतियेन नमस्कार करांट्यानो उन्वहांसेट याज्ञा करांट्यानो प्रशंसा करांट्यानो मक्निसाद उन्वहांसेट मैविल्ल पवा नमस्कार करनो अपे उन्वहांसेट नमस्कार करमु अपे कोतनक सिटियात अपे वटपिट बालादी उन्वहांसेगे मैविल्ल अपे दकिनो उन्वहांसेगे मैविल्ल अनर्गय उन्वहांसेगे मैविल्ल वचनवलिन किव नोहेकि तरम अनर्गदयक ए मैविल्ल उन्वहांसेट नमस्कार करति अपित उन्नहांसिर नमस्कार करान चानो मैं संध्या कांदे दी ओबत अप समगे कुतुए में उन्नहांसिर नमस्कार करान अगापे प्रेम अपवेनुं देखुनिसा प्यान्य अपे अपसतुव तिबेन्ने
अपहांसित प्रेम किरीमा पमना प्याहदवत पमनाय प्यान में संध्या खान दे अप्याहदवत अपहांसित रे व्यूट करनो स्वामी अपहांसरा चकम कला मानव अपहांसरा चकम कला मानव स्वामी
प्रशंसा उभांसगे नामे तो गौरव उभांसर प्रशंसा वेव स्वामी හොඳයි මේ සන්ධ්‍යා කාලයේ යේසුස් වහන්සේගේ නාමයෙන් නැවත වතාවක් හාස්කම් මෙහෙට පැමිණ සීල දෙනා පිළිගන්නෝ මේ හාස්කම් දෙය මේ තිල දෙවියන් වහන්සේගේ වචනය ඔබ වෙතට ගෙනෙන්න මට දෙවියන් සතුන් කරුණාව ගැන මම උන්වහන්සේට ප්‍රශංසා කරනවා හොඳයි මේ සන්ධ්‍යා කාලයේ අපි උන්වහන්සේගේ වචනය උදෙසා යාඥා කරමු ස්වර්ගික ජීවමාන දෙවි පියාණනි ඔබ වහන්සේට ඔබගේ වචනය ගැන ස්තුති කරනවා कोई मदेमुहत खाड़ों के तत्वड़ा त्यूनु उभान से गे वचने स्वामी ने मानुष संगे जीवित स्पर्श करने बेविन स्तुति करने वा स्वामी ने बगे वचने कथा करने मामद असन ना उस सील देने के दैन उभान से गे दैत्र बार कर्मिन बगे बलवत हस्ते सियालन के रही इल्ला सिटिन वा उत्तम जेसुस स्वाहन से गे जीव मान नामेन आमेन हालेलुया හොඳයි මේ අවස්ථාව තුළ අපි දෙවියන් වහන්සේගේ වචනේ දෙස බලන් දෙනවා ලූක් තුමාගේ සුභාරංචි පොතේ 24 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ සිට 6 වෙනි පදය දක්වා නුමුත් සතියේ පළවෙනිදා ඊතා අලුයමේ තමුන් විසින් සූදානම් කළ සුවඳ ද්‍රව්‍ය රැගෙන ඔවුන් සොහොන්ගේ ළඟට ගොස් ගල සොයින්ගේන් අහකට පෙරලා තිබෙනා දුටුවෝය ඔහු ඇතුල් වූ කල ස්වාමු යේසුස් වහන්සේගේ ශරීරය නුදුටුවෝය තවද ඔවුන් ඒ ගැන වියවුල්ව සිටියේදී බලව දිලිසෙන වස්ත්‍රයන් දා වූ මනුෂ්‍යයන් දෙදෙනෙක් ඔවුන් ළඟ සිටියෝය ඔවුන් බයපත්ව තමුන්ගේ මුහුණු බිමට නමා ගන්නා කල ඒ මනුෂ්‍යයෝ කතා කොට ජීවත්ව සිටින තැනැත්තා මලවුන් අතරේ නුඹලා සොයන්නේ මක් නිසාද ප්‍රේමාන්තෙනි මෙතන ප්‍රකාශ කරනවා ජීවත්ව සිටින තැනැත්තාව මලවුන් අතරේ ඇයි සොයන්නේ यदा येसुस्वहांसे मांसवत्व जीवत्ला इनकोट उन्वहांसे प्रकाश कला मनुष्य पुत्रयाव कुरुसपत्करन भवत् एवागेम दिन तुनकिन उन्वहांसे नकिटिन भवत् मेक गोलयो दनगन सिटिया मेहेम दनगन हिटपु गोलयो तमाई एवागट सिटिये इस्त्रीन ओन सुवंद द्रव्य अरगन मेरिला येसुस्वहांसे मेरिला कुरुसपत्तला मेरिला दवस तुनकट पास्से गिया මේ සෝහන් ගෝවෙත මිනිය සොයන්නේ මොකද සිද්ධ වුනේ දේව දූතය කිව්වා මලවුන් අතරේ ජීවතුන්ව නොසොයාව ජීවත්ව සිටින තැනන් දහන්සේව මලවුන් අතර නොසොයාව ප්‍රේමාන්තෙනි අපේ යේසුස් වහන්සේ ජීවමානයි උන්වහන්සේ සැබෑවටම මලවුන්ගේ නැකිටලා අප අතර වැඩවාසය කරනවා එදා ගෝලයන්ට अमतको नाम येसुस्वांसे कल प्रकाशन येसुस्वांसे प्रकाश कला मम नवत दिन तो नकिटन मेक गोलयांट अमतकला ओन गिया प्रेमांतनी अभी हम के कुटम उन्वहांसे मतक्वेंड पुलवां नितर हबै उन्वहांसे प्रकाश कल वचन अमतकवेंड पुलवां उन्वहांसे अपिट प्रकाश करन वचन इतामात्म वेदगात अभेकिनगे जीवित वर्ट उन्वहांसे पैमिनीला अपे पाप खमा कर उन्वहांसे अपियो गाल वाला इवराय उन्वहांसे ऐसे करांड पुनुणे उन्वहांसे मैरिच देवी के नोवेन निसा उन्वहांसे जीवत्न देवी अन्वहांसे मम मेना आगमिक पशु पैमीन केटियट मम मेफमन काल कदालति वुने मैरिच देवी वरु पेलपता अतीत यांग दीर्घ आरंभ्या නොදන්නා අය ගැන නමුත් යේසුස් වහන්සේ උන්වහන්සේ මෙලවට ඉපදුනා උන්වහන්සේ සේවය කරා කුරුසපත් වුණා මලවුන්ගෙන් තුන්වෙනි දණකිටලා ජීවමානවද වැඩවාසය කරනවා උන්වහන්සේගේ වචනයට වඩා අන්දේවල් කෙරෙහි විශ්වාසය තබන්නන් එදස් සිටියා අදත් ඉන්නවා එදා සිටිය කට්ටිය උන්වහන්සේ ළඟම හිටිය ගෝලයෝ मे सिद्धुम देश बालनकोट अभी पेनवा मे इसी नवीलामे यशवंस के गोले अंट मेक प्रकाश राम ओन दुअला सोहन गेतवेत गिया ऐ गि मेक ओं असल दखला विश्वास कन प्रेम अंत नुनस वाचने तुला
නොදක විශ්වාස කරන්න භාග්‍යවන්තයෝ ය. අද අපි යේසුස් වහන්සේගේ ඉපදීමවත් කුරුසපත් වීමවත් මලවුන් නැකිටනවත් අපි දැක්කේ නැහැ. නමුත් අපි උන්වහන්සේගේ දරුවන් හැටියට අපි විශ්වාස කරනවා. අපි අද හන උන්වහන්සේ මලවුන්ගෙන් නැකිටලා ජීවමානව අප අතර ඉන්න බව. ඒක තමයි විශ්වාසය ඇදහිල්ල. සැබෑවටම උන්වහන්සේ අප ගැන ප්‍රසන්නයි. මන්ද අපි උන්වහන්සේව නොදැක්කත් අපි උන්වහන්සේ ජීවමානව ඉන්නවා කියලා විශ්වාස කරමින් අදහන නිසා අපේ යේසුස් වහන්සේ ජීවමානයි. උන්වහන්සේ අප අතර වැඩවසන තැනන් වහන්සේයි. උන්වහන්සේගේ ජීවමානත්වය අපේ ජීවිතවල අපිට ප්‍රකාශ කරලා තිබෙනවා. අපිට ඒක ජීවිතේ අත්දකින්න පුළුවන්. අපි උන්වහන්සේව අත්දකිනවා කියලා කියන්නේ ප්‍රේමවන්තෙනි. උන්වහන්සේව අපිට දැනීමයි. අපිට උන්වහන්සේ ජීවමානයි කියන සාක්ෂියක් තියෙනවා. ගැලවීම ලබනවා කියලා කියන්නේ අන්න එහෙම අයයි. ඔබ ගැලවීම ලබලද? ඔව්. එහෙනම් යේසුස් වහන්සේ ඔබේ ජීවිතේට මොකද්ද කළේ? ඔබට යමක් තිබෙන්න ඕන ප්‍රේමවන්තෙනි කියන්න යේසුස් වහන්සේ මගේ ජීවිතේ මේක කළා අරක කළා මේක කළා කියලා. එහෙම නැත්නම් ඔබ යේසුස් වහන්සේගේ ජීවමානත්වය අත් නොදකලා තියෙන්න පුළුවන්. යේසුස් වහන්සේගේ ජීවමානත්වය අත්දැක හැම මිනිහෙකුටම අත්දැකීමක් තියෙනවා. උන්වහන්සේ ජීවමානයි කියන්න වෙනත් පසුබිමකින් මම පැමිණියත් මට සාක්ෂි ඕන තරම් තිබෙනවා යේසුස් වහන්සේ ජීවමානයි කියන්න. එක සාක්ෂියක් තමයි මගේ මේ අත්වල තිබුණු තුවාල. ඒව වෛද්‍යවරුන්ට හොඳ කරන්න බැරි වුණා. ඒ වගේම ආගමික දේවල් කරා ඒත් හොඳ වුණේ නැහැ. නමුත් යේසුස් වහන්සේ වෙතට ආපුවම උන්වහන්සේ මගේ හදවත තුල සිතුවිලි වගේක් තිබ්බා. ළඟ තියෙන බෙහෙත් විසිකරන්න. ඒ අභියෝගය මම බාරගත්තා. ඒ බෙහෙත් විසිකරනු ලැබුවා. ඉන්පසුව මගේ ඒ වෛද්‍යවරුන් පස්සුව කරන්න බැරි අත්වල තිබුණු ඒ කුණුවීම එහෙම නැත්තම් තුවාල ඔක්කොම සුව වුණා. අද මම සම්පූර්ණම සුවය ලැබලා තියෙන්නේ යේසුස් වහන්සේ මාව සුව කළ නිසායි. උන්වහන්සේ සුවදායකයනෝයි. උන්වහන්සේ ජීවමානයි. ඒ වගේම 24:13 සිට 15ට බලව ඔවුන්ගෙන් දෙදෙනෙක් ඒ දවසේ යෙරුසලමේ සිට දෙගව්වක් පමණ දොර වූ එම්මවුස් නම් ගමකට යද්දී සිද්ධ වූ සියල්ල ගැන කතා කළෝය. තවද ඔවුන් කතා කරමින් විචාරමින් සිටියේදී යේසුස් වහන්සේම ඔවුන් ළඟට පැමිණ ඔවුන් සමග ගියසේක. නමුත් ඔවුන් උන්වහන්සේ නාඳුන් ලෙස ඔවුන්ගේ ඇස් බැඳී තිබුණෝය. ප්‍රේමවන්තෙනි, මේ යෙරුසලමේ ඉඳලා එම්මවුස් කියන තැනට යන ගෝලියෝ දෙදෙනෙක් එක්ක යේසුස් වහන්සේ එකතු වෙලා යන ගමනක් ගැන තමයි මෙතන ප්‍රකාශ කරන්නේ. එවකට ඔවුන් දෙදෙන කතා කර කර ගියේ මොකද්ද? මේ යෙරුසලමේ එදා සිදුවෙච්ච සිදුවීම, යේසුස් වහන්සේව කුරුසපත් කරපු එක, යේසුස් වහන්සේව ඒ පූජකයන් ඒ පරිසිවරු එකතු වෙලා උන්වහන්සේව පාවල දීලා උන්වහන්සේව කුරුසපත් කරන්න බාර දුන්නු. ඒ වගේම උන්වහන්සේව සොහොනක තියලා නැවත දින තුනකට පස්සේ ඔවුන් සොහොන්ගේ ළඟට ගියාම ඔවුන් යේසුස් වහන්සේගේ මිනිය දැක්කේ නැහැ. මෙන්න මේ සිදුවීම ගැන තමයි මේ දෙදෙන කතා කරමින් ඉදිරියට ගියේ. එතනට යේසුස් වහන්සේත් එකතු වුණා. මන්ද මේ වෙනකොට උන්වහන්සේ මලවුන්ගෙන් නැකිටලා හිටියා. එකතු වෙලා යේසුස් වහන්සේ ඔවුන් ළඟ හිටියත් ඔවුන්ට යේසුස් වහන්සේව නොපෙනෙන පිණිස ඔවුන් අඳ වෙලා හිටියා. ප්‍රේමවන්තෙනි, අදත් යේසුස් වහන්සේ ඔබයි මමයි ළඟින් යනවා. උන්වහන්සේ ඔබටයි මටයි පෙරටුවෙන් යනවා. උන්වහන්සේ ඔබටයි මටයි පිටුපසින් යනවා. කනගාටුවට හේතුවක් වෙන්නේ අපේ ජීවිත තුළ අපි ඒක අත් නොදකින එකයි. ප්‍රේමවන්තෙනි, අපි යේසුස් වහන්සේව දන්නවා. අපි යේසුස් වහන්සේ ගැන අහලා තියෙනවා. අපි යේසුස් වහන්සේ ගැන කතා කරලා තිබෙනවා. මේ ඔක්කොම හොඳයි. හැබැයි ඒ සියල්ලට වඩා වැදගත් වෙන්නේ ඔබ මම යේසුස් වහන්සේව තමන්ගේ ජීවිතය තුළ අත්දැකීමයි. යේසුස් වහන්සේ ඔබයි මමයි ගමන් කරන ඕනම අත්දැකීමක් තුළදී අපිත් එක්ක උන්වහන්සේ ඉන්නවා. ඒ ගමන් කරන අත්දැකීම තුළ අපේ ආත්මික ඇස් වැහිලා නම් අපිට යේසුස් වහන්සේ පෙනෙන්නේ නැහැ. එවිට අපි මොකද්ද කරන්නේ? අපි ලෝකයේ තිබෙන විසඳුම් තමයි හොයන්නේ මේ විසඳුම් කරුවා ළඟ ඉන්නකොටත්.
ඒ විසඳුම් කරුවව අපි අමතක කරනවා. විසඳුම් කරුව කිව්ව දේවල් අමතක කරනවා. අපි ලෝකයේ විසඳුම් වලට ගමන් කරමින් සිටිනවා. බදන්නවා කොරෝනා වෛරසය ගැන. මේ වෛරසය ගැන මුළු ලෝකය අද කතා කරනවා. ඒ වගේම මුළු ලෝකයේ හැම රටකම වගේ මිනිස්සුන් මේ කොරෝනා වෛරසයට ගොදුරු වෙලා ජීවිතෙන් සමුගන්නමින් පවතිනවා. මේක අද මුළු ලෝකෙට තිබෙන විශාල ප්‍රශ්නයක්. විසඳුමක් නැති ප්‍රශ්නයක්. මේ සඳහා මිනිස්සුන් මොකද කරන්නේ? මිනිස්සුන් ඒ සඳහා විසඳුමක් ලබන්න සුවය ලබන්න සැලසුම් කරනවා. විසඳුම් හොයනවා. බෙහෙත් වර්ග නිර්මාණය කරනවා. සපයනවා හොයනවා විවිධ දේවල් කරනවා. නමුත් අද වෙනකන් ඒකට උත්තරයක් නැහැ. ඔවුන් නිකමටවත් හිතනවාද මේ වෛරසය මේ ලෝකෙට ඇවිල්ලා තියෙන ඇයි? කොහෙන්ද මේක ආවේ? ලෙසම දේ තමයි මේකට ඔවුන් කියනවා මේ චීනෙන් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ කියලා. නමුත් ප්‍රේමවන්තින් මේක කොහෙන් ආවත් මේක පැමිණුනේ දෙවියන් වහන්සේ දැනුවත්වයි. හේතුව මොකද්ද? මනුෂ්‍යයන්ගේ ජීවිතවල තිබෙන පාපය. මනුෂ්‍යයන් ඒක පිළිගන්න කැමති නැහැ. රෝගයට විසඳුම් හොයනවා. ඔය රෝගයට බෙහෙතක් ලැබුණා නම් මිනිස්සු ඔය රෝගයට බය වෙන්නෙත් නැහැ. ඒ වගේම තමන්ගේ ජීවිතවල තිබෙන පාපයන් අතාරින්නෙත් නැහැ. ඔවුන් මේ ලෝකයේ ජීවමාන දෙවි කෙනෙක් ඉන්නවා කියලා හොයන්නෙත් නැහැ. ප්‍රේමවන්තේනි, උන්වහන්සේගේ වචනය තුල කියන්නේ උන්වහන්සේ නොදැනවත්ව මේ ලෝකයේ තුල කිසිම දෙයක් වෙන්නේ නැහැ කියන එකයි. එතකොට මේ ලෝකයට වෙන ඕනම සිදුවීමක් සිදු වෙන්නේ දෙවියන් වහන්සේ දැනුවත්වයි. ඒ වගේම ඔබේ ජීවිතේ මගේ ජීවිතේ ඕනම සිදුවීමක් අපිට සිදු වෙන්නේ උන්වහන්සේ දැනුවත්වයි. කනගාටවට හේතුවක් වෙන්නේ සමහර වෙලාවල් වලදී මේ සිදුවීම අපිට එවනු ලැබුවා කියන එක අපි තේරුම් ගන්නේ නැහැ. මේක අපිට සිද්ධ වුණේ උන්වහන්සේ දැනුවත්වයි කියන එකත් අපි හිතන්නේ නැහැ. ප්‍රේමාන්තනේ, අපි දෙවියන් වහන්සේගේ දරුවෙක් නම් පැහැදිලිව උන්වහන්සේගේ වචනේ කියනවා නුඹේ එක හිසකෙස් ගහක්වත් වැටෙන්නේ නැහැ මම නොදැනුවත්ව කියලා. එහෙනම් අපිට ඕනම සිදුවීමක් උන්වහන්සේ දන්නවා. ඒ වගේම මේ ලෝකය අනිත් පැත්තට පෙරළුණත් ඒක පෙරළෙන්නේ නැහැ දෙවියන් වහන්සේ නොදැනුවත්ව. ඒ නිසා විසඳුම් කරුවානෝ ළඟ ඉද්දී අපි විසඳුම් හොයනවා මිසක් විසඳුම් කරුවානෝ ගෙන් අපි උපදේශක් අරන් ඒ අනුව ක්‍රියා කරන්නේ නැහැ. අපි එසේ ක්‍රියා කරනවා නම් අපිට හරි උත්තරය හරි විසඳුම අපිට ලැබෙනවා. ඔබ යේසුස් වහන්සේව ඔබේ ජීවිතේ පිළි අරගෙන තිබුණට විතරක් මදි ප්‍රේමවන්තේනි, උන්වහන්සේ සමග ඔබ කිට්ටු සම්බන්ධතා පැවැත්විය යුතුයි. මේ එදා මේ ගෝලයෝ දෙන්නා මේ කතා කර කර යනවා යේසුස් වහන්සේගේ සිදුවීම. උන්වහන්සේත් එතෙන්ට සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ පුද්ගලයා ගැනම කතා කර කර යනවා. හැබැයි ඒ පුද්ගලයා යේසුස් වහන්සේ ළඟ ඉන්නවා ඔවුන් අඳුනන්නේ නැහැ. ඔවුන්ගේ අන්ධ ඇස්වලට ඒක පෙනෙන්නේ නැහැ. ප්‍රේමවන්තනි, මේ ලෝකයේ දෙවියවන යක්ෂයා මිනිස්යව අන්ධ කරලා තිබෙනවා යේසුස් වහන්සේගේ ගැලවීම අත් නොදකින පිණිස. යේසුස් වහන්සේ වෙතට මිනිස්යන් සහනය සුවේ සමාදානය ලබන්න එනවට විරුද්ධව මේ ලෝකයේ දෙවියවන යක්ෂයා මිනිස්සුන් අන්ධ කරලා තිබෙනවා. ඒ මිනිස්යන්ගේ අන්ධකමින් මනුෂ්‍යයන්ව නිදහස් කරන්න පුළුවන් වෙන්නේ යේසුස් වහන්සේට පමණයි. එදා මේ ගෝලය දෙන යේසුස් වහන්සේගේ සිදුවීම, ඒ මරණය ගැන, පාවදීම ගැන, කුරුසපත් කිරීම ගැන කතා කර කර යනවා. යේසුස් වහන්සේත් එතන සිටිනවා. ඔවුන්ට බැරි වුණා යේසුස් වහන්සේව අඳුනගන්න. ප්‍රේමන්තනි, අපිත් එක්ක වැඩවසන දෙවියන් වහන්සේ බලවන්තයි. උන්වහන්සේ ජීවමානයි. උන්වහන්සේ මලවුන්ගෙන් නැගිටලා තිබෙනවා. උන්වහන්සේට අපි තුල විසඳන්න බැරි ප්‍රශ්නයක් නැහැ. ගැටලුවක් නැහැ. සුව කරන්න බැරි රෝගයක් නැහැ. එමෙන්ම මේ කොරෝනා වෛරසයත් එක්ක ලෝකය අපට හඬක් නගනවා. කොහොද දෙවියෝ හිටවනම් ඇයි මෙහෙම වෙන්නේ? ඇයි දෙවියන්ට බැයිද මේක හොඳ කරන්න? නේද? සමහර අය පරුෂ වචන වලින් දෙවියන් වහන්සේට කතා කරලා දොස් කියලා තියෙනවා. නමුත් ඔවුන් සිතුවද ඔවුන්ගේ තත්වය, ඔවුන්ගේ වරද, මේ සිදුවීම වෙන්න හේතුව තමන් කියන එක ඔවුන් කොයි වෙලේවත් බහරගන්නේ. ඒකට හේතුව මේ ලෝකේ දෙවියවන යක්ෂයා ඔවුන් අන්ධ කරලා තිබෙන නිසා. ප්‍රේමවන්තේනි, ගැලවීම ලැබුවා කියලා කියන්නේ උන්වහන්සේ අපිව මේ ලෝකේ දෙවියගෙන් යක්ෂයාගෙන් කරපු අන්ධභාවයෙන් නිදහස් කරලා තිබීමයි. ඒ නිසා ඔබටයි මටයි උන්වහන්සේ පැහැදිලි S2ක් දීලා තිබෙනවා උන්වහන්සේව දකින්න පිණිස. ඒ වගේම
උන්වහන්සේව අදහන පිණිස ඒ පවිත්‍ර හදවතක් උන්වහන්සේ අපිට දීලා තිබෙනවා. අපේ පාපය ලාස්රාමෙන් රතුව තිබුණත් ඒවා හිමමෙන් සුදු කරන්න පුළුවන් කියලා උන්වහන්සේගේ වචනේ කියා තිබෙනවා. ඒවා කරන්න පුළුවන් වෙන්නේ උන්වහන්සේගේ ලේවලටයි. ඒ නිසා අපිට පවිත්‍ර වීම ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. අපි පොච්චර අන්ධකමකට හිටියත් ඒ අන්ධකමින් සුව වීම ගැන අපිට ප්‍රශ්නයක් නැහැ. ඇයි අපිව සුව කරන යේසුස් වහන්සේ නිතරම අපිත් එක්ක නිසා. දැන් මේ ගෝල දෙන්න කතා කර කර ගියා. ඔවුන්ට යේසුස් වහන්සේව අඳුර ගන්න බැරි වුණා. ඉන්පසුව 30 වෙනි පදේ තවද උන් වහන්සේ ඔවුන් සමග කැමට වාඩි වුණු කල්හි රොටරගෙන ආශිර්වාදකට කඩා ඔවුන්ට දුන්සේක. එකල ඔවුන්ගේ ඇස් ඇරි ඔහු උන් වහන්සේ ඇඳින ගත්තෝය. මෙන්න ප්‍රේමවන්තෙනි මේ ගෝලය දෙන්න ඊට පස්සේ යේසුස් වහන්සේ උන්වහන්සේ රොටි කඩලා ආශිර්වාද කරනකොට දැනගත්තා මේ අපි කතා කර කර ඇවිල්ලා තියෙන යේසුස් වහන්සේ එකයි. යේසුස් වහන්සේගේ තුලින් නික්ම වෙන ආශිර්වාදය එළියට පැමිණුණාම අපේ අන්ධකම නැති වෙනවා. ඉහලින් ස්වර්ගෙන් පැමිණෙන ඒ ආශිර්වාදය උන්වහන්සේ තුලින් අප වෙතට පැමිණියම අපේ අන්ධකම අපේ නොහැදිලිකාරකම අපේ පසුබට වීම සුව වෙනවා. අපිට කරන්න බැරි දේ අපි කරනවා. පෞල්තුමා කියනවා මා බලවත් කරන තැනන් වහන්සේ තුල මට සියල්ල කරන්න පුළුවන්. එතකොට පෞල්තුමාට කරන්න බැරි කාලයක් තිබුණා. දැන් පෞල්තුමා කියනවා උන්වහන්සේ තුල මට සියල්ල කරන්න පුළුවන්. මා බලවත් කරන තැනන් වහන්සේ. එතකොට මේ දෙවියන් වහන්සේගේ ආශිර්වාදයේ ඉහෙලින් අප වෙතට නිදහස් වෙනකොට අපිට කරන්න බැරි දේ අපි කරනවා. අපි නොහැදිලි කාර්යයක් විදිහට ඉන්න දැන් අපි ඇදහිලි කාර්යයක් ලෙස අපිට විසඳුමක් නැතුව ඉන්නකොට අපි අපහසුට අමාරුවට පත් වෙලා හිටියන දැන් අපි ඒ වලින් එළියට ඇවිල්ලා සුවය ලබනවා ආශිර්වාද ලබනවා විසඳුම් ලබනවා ඒ යේසුස් වහන්සේගේ ආශිර්වාද නිසා. ප්‍රේමවන්තෙනි අපේ අස් ඇර අපි උන්වහන්සේ දෙස බලනවා නම් අපේ සිත් විවෘත කර අපි උන්වහන්සේට මොර ගසනවා නම් අපි උන්වහන්සේගේ ජීවමානත්වය විශ්වාස කරනවා නම් උන්වහන්සේට පුළුවන් ඔබවත් මාවත් ඉන්න ඕනම වැටුණු තත්වයකින් අමාරු තත්වයකින් අපහසු තත්වයකින් බැරි තත්වයකින් නිදහස් කරලා ඒ ජයග්‍රහයි තැනට ගෙන යන්න. එනිසා අපේ යේසුස් වහන්සේ ජීවමානයි. ඊට පස්සේ මේ ගෝලය දෙන්න ඔවුන් දෙදෙනා ප්‍රකාශ කරනවා උන් වහන්සේ ලියවිලි ප්‍රකාශ කර දුන් වෙලේ අපගේ සිත් දෑවා නොවේද මේ පරිච්ඡේදය තුළ ප්‍රකාශ කරනවා. ප්‍රේමවන්තෙනි යේසුස් වහන්සේ අප මැද්දේ සිටිනකොට උන් වහන්සේ අප වෙත සිටිනකොට උන් වහන්සේ අපි අවට සිටිනකොට අපිට ඒක දැනෙනවා. අපේ හදවතට මොකද්ද කියන්න බැරි වෙනසක් ඇති වෙනවා. අපේ හදවත දැවෙනවා. ප්‍රේමවන්තෙනි ඔබ යේසුස් වහන්සේව නැතුව නම් දැවි දැවි ඉන්නේ. එහෙනම් මේ සන්ධ්‍යා කාලයේ උන් වහන්සේ ඔබ වෙතට ඇවිල්ලා ඔබව ඔබගේ දැවීමෙන් ඔබව නිදහස් කරලා ඔබේ අන්ධකමින් ඔබව නිදහස් කරලා ඔබට ආශිර්වාද කරන්න ඔබේ ප්‍රශ්න ගැටළු වලට උත්තර දෙන්න උන් වහන්සේ ලෑස්ති. වැදගත් වෙන්නේ උන් වහන්සේ විශ්වාස කරමින් උන් වහන්සේගේ ප්‍රකාශන විශ්වාස කරමින් උන් වහන්සේ කෙරේ ඇදහිල්ල තබමින් උන් වහන්සේට මොර ගැසීමයි. ඒ මොර ගැසීමට යේසුස් වහන්සේ උත්තර දෙනසේක. උන්වහන්සේ සැබෑවටම හාස්කමේ දෙවියන් වහන්සේයි. උන්වහන්සේ ඔබේ ජීවිත තුල ඔබ තුල පුදුම හාස්කම් කරන දෙවියන් වහන්සේයි. උන්වහන්සේ වචනය කිව්වොත් ඒක කරන දෙවියන් වහන්සේයි. උන්වහන්සේ හාස්කමේ දෙවියන් වහන්සේ වෙන අතර ඒ ඕනම හාස්කමක් ඔබේ ජීවිතේ කරන්න උන්වහන්සේ ලෑස්ති. ඔබ ලෑස්ති නම් ප්‍රේමන්තෙනි ඔබේ හදවත් ඔබ විවෘත කරමින් තබන්න උන්වහන්සේ ඔබ වෙතට පැමිණ ඔබේ ප්‍රශ්නේ ගැටලුව රෝගය පීඩාව උන්වහන්සේ වෙතට ගෙන උන්වහන්සේ වලින් ඔබව නිදහස් කරමින් උන්වහන්සේගේ බලය ආශිර්වාදය අත්දකින්න සලස්වන්න උන්වහන්සේ ලෑස්ති. හොඳයි මේ වචන තුල දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේක්වා අපි උන්වහන්සේට යාඥා කරමු. ස්වර්ගික ජීවමාන දෙවි පියාණනි මේ වචනය ඇසුව සෑම කෙනෙක් ඔබ වහන්සේට බාර කරනවා. ඔබ ජීවමාන බව ඔබගේ වචනය ප්‍රකාශ කරන අතර ඔබගේ ජීවමානත්වය මේ වෙලේද ප්‍රකාශ වෙමින් යනවා. ස්වාමිනේ මේ වචන අසන හැම කෙනෙක් දැන් ඔබට බාර කරනවා. ඔවුන්ගේ ජීවිත දැන් ඔබ ස්පර්ශ කළ මැනව හාස්කමේ දෙවියන් වහන්සේ ඔවුන්ගේ ප්‍රශ්න ගැටළු රෝග පීඩා සියල්ල දුරු කරමින් ඔබගේ සුවය සමාදානීය සතුට නිදහස ස්වාමිනේ වහන්සේ ඔවුන් වෙත ලැබුව මැනව ස්වාමිනේ මේ වචනය ඇසුව සෑම කෙනෙක් ඔබ වහන්සේට බාර කරනවා. ඔවුන්ගේ ප්‍රශ්නය කොච්චර විශාල වුණත් ස්වාමිනේ ඒවා ඔබට විශාල නැති නිසා ස්තුති. ඒ වුණම ප්‍රශ්නකින් ගැටලුවකින් රෝගකින් පීඩාවකින් ඔවුන් නිදහස් කරන්න ඔබ පොහොසත් නිසා ඔබට ස්තුති කරමින් ස්වාමිනේ මේ වචනය ඇසුව සියලු දෙනා දැන් ඔබට බාර කරමින් ඔබගේ බලවත් හාස්කම් ඒ ආශිර්වාද ඔවුන් වෙතට ඉල්ලා සිටිනවා උතුම් ජේසුස් වහන්සේගේ ජීවමාන නාමයෙන්.
උන්වහන්සේ අපේ ජීවිතවල බලවත් දේ කරන්න අවතනන් වහන්සේ අපි උන්වහන්සේට ගායනා කරමුක් නේ සාද උන්වහන්සේ රළු දියමේ මාවත් සැදු උන්වහන්සේ තනන් වහන්සේ ඒ ආකාශයේ මාවත් සැදු තනන් වහන්සේ අපි උන්වහන්සේට ගායනා කරමු දෙවිදුන්ගේ බලවත් ක්‍රියා सुबह के